මං චිත්‍රයක් ඇඳලා ලස්සනයිද? ගොඩ කාලෙකට පස්සේ ඇඳ ඒ විතරක් නෙමෙයි යන්නේ මට බීමේකුත් හම්බුණා චිත්‍රය ඇඳලා. අම්මලාට තාත්තලාට අයියලාට අක්කලාට ඒ වගේ දන්නේ චූටි බබාලාට හිතේ හැටියට චිත්‍ර අඳින්න වගේම කැමති විදිහට ෆොටෝ ලොකේෂන්ස් වල ෆොටෝස් අරන් ජයග්‍රාහකයෙක් වෙන්න ලස්සනට පේන්ට් කරපු මේ වගේ බොක්සස් මිලදී ගන්න ඔයාගේ රූම් එක ඔයා කැමති පාටකින් කලර් කරගන්න ෆ්‍රී චාන්ස් එකක් දිනා ගන්න. මෙරි මල්ටි ලක් ක්‍රිස්මස් වන් ගෝල් ෆේස් ලෙවල් 2 එකේ තියෙන මල්ටි ලක් ඇක්ටිවේෂන් එකෙන් අවස්ථාවක් ගෙනල්ලා තියෙන්නේ. මේ ඇක්ටිවේෂන් එක තියෙන්නේ නොවැම්බර් 14 15 16 විතරයි. මල්ටි ලක් කියන්නේ අවුරුදු ගණනාවක පාරිභෝගික විශ්වාසය දිනාගත්ත වෝල් පේන්ටිං වගේම කැන්වස් පේන්ටිං වුණත් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි පොඩි ළමයින්ට උනත් ලස්සනට චිත්‍ර අඳින්න අරගන්න පුළුවන්. අංක එකේ පේන්ට් බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ ඇක්ටිවේෂන් එකේදී දෙමව්පියන් තමන්ගේ ළමයි එක්කම ඇවිල්ලා සිප් ඇන්ඩ් පේන්ට් ආටිස්ට් සෙෂන් එකත් එක්ක එකතු වෙලා මේ වගේ රස ඩ්‍රින්ක් එකක් සිප් කරන ගමන් මල්ටි ලක් කලර්ස් එක ලස්සන චිත්‍ර ඇඳලා මේ වගේ ෆ්‍රී වවුචර්ස් උත් දිනාගත්තා. මේ තියෙන අපේ බනි ඇඳපු ආර්ට් එක. මල්ටි ලක් ගැන මොකද හිතන්නේ? කලර්ෆුල් බ්‍රෑන්ඩ් එකක්. මේ ඇක්ටිවේෂන් එකට එන ඔයාට ඩිෆරන්ට් මල්ටි ලක් කලර් ටෙක්ස්චර්ස් එක්ස්පීරියන්ස් කරන්න වගේම මේ වගේ ෆොටෝ බූත්ස් වල ෆොටෝස් අරන් මල්ටි ලක් සෝෂල් මීඩියා ෆලෝ කරලා මල්ටි ලක් ටැග් කරලා අප්ලෝඩ් කරලා වැඩිම ලයික්ස් ගන්න අයට ගිෆ්ට්ස් දිනා ගන්නත් අවස්ථාව ලැබෙනවා. මේ තියෙන මල්ටි ලක් පේන්ට් කලෙක්ෂන් එකෙන් හැඩ වුණ ඕන කෙනෙක්ට මිලදී ගන්න පුළුවන් බොක්සස් වගේම ලස්සන කප්ස් කලෙක්ෂන් එක. ඉතින් මේ ක්‍රිස්මස් කාලේ නැත්තම් අලුත් අවුරුද්දට වගේ නිවස ලස්සන කරන්න පේන්ට්ස් මිලදී ගන්නවා නම් මේ ඇක්ටිවේෂන් එකෙන් ඔයා මිලදී ගන්න පේන්ට්ස් වලට ස්පෙෂල් ඩිස්කවුන්ට්ස් උත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ පර්සනැලිටි එකට මැච් වෙන කලර් එක try කරලා බලන්න වගේම ඔයාගේ රූම් එක ෆ්‍රී කලර් කරගන්න රැෆල් ඩ්‍රෝ එකට සම්බන්ධ වෙන්නත් අවස්ථාව ලැබෙනවා. එහෙනම් මෙරි මල්ටි ලක් ක්‍රිස්මස් එක හිතේ හැටියට එන්ජොයි කරන්න ෆැමිලි එකේ හැමෝමත් අරන් ඉක්මනටම එන්න. එහෙනම් ඔයත් නොවැම්බර් 14 15 16 වන් ගෝල් ෆේස් ලෙවල් 2 එකේ තියෙන මෙරි මල්ටිලැක් ක්‍රිස්මස් ස්ටෝල් එකට එන්න. බයි.